ආ වින්කලේ මාමා. මේ හැමදාම නිකන් නම් හුලං ගහන්න බෑ. මං අද ආවේ හුලං ගහන්න නෙමෙයි. වින්කල් මාමාට කියලා අරගන්න. මොකද්ද උඹ කිව්වේ? මොකද්ද ඒ කියපු හරුපේ? නෑ මං මේ රෝදේ බගල් අරගන්න ආවේ. ආ එහෙනම් කමක් නෑ. ඔව් මේකද? නෑ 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 මේ රෝදේ නෙමෙයි. මේක. මේ රිම් එක. මොකද්ද ජාතිය? ලුමාලා. නෑ මම ඇහුවේ මේකේ ජාතිය නෙමෙයි. උඹේ ජාතිය මොකද්ද කියලා මම මේ අහන්නේ මේ මේක ඇද අරගන්න ආපු උඹේ ජාතිය. මගේ? ඔව්. හරි. ජාතිය. උඹට වැඩේ කරලා දෙන්නම්. රුපියල් 1200ක් යනවා. 1200ක් මේකට? නෑ නෑ ඕකේ ඇද අරින්න නෙමෙයි. උඹට අලුතෙන් එකක් අරන් දෙන්න. ඈ? ඔය හිතුවද යකෝ ඕකේ ඇද අරින්න මම අර ෆාස්ට් පොලිස් ෆිල්ම් එකේ ඉන්න මැකැනික් කියලා යකෝ ඕකේ ඇද අරින්න ඕකේ ඇද අරින්න පුළුවන් යකෝ බල්ලෙකුට මම මේ පොඩි කලේ කරන්නේ මම. බලයන් නෑ.